ඇයි ඔයා තනිකඩ වෙන්න තීරණය කළේ? ඈ? මෙහෙමයි බූරු අයියේ. කොල්ලෝ කිහිප දෙනෙක්ම මගෙන් යාළු වෙන්න ඇහුවා. එයාලා මට කිව්වේ නම් අරක්කු බොන්නේ නෑ, සිගරට් බොන්නේ නෑ කියලා. වටින් ගොඩින් විපරම් කරලා බලද්දි එයාලා එහෙම නෑ. අරක්කු බොනවා. ඉතින් එයාලා මට බොරුනේ කරේ. මම ඉතින් යාළු වුණේ නෑ. ඉතින් මිස් අද කාලේ ඕක සාමාන්‍යයි නේද? බොහොමයක් අය ඔහොම තමයි ඉන්නේ. අන්න ඒකනේ අයියේ අවුල. ඕක සාමාන්‍යකරණය කරන්න හදන්න එපා. ඔහොම තමයි මත්කුඩුත් සාමාන්‍යකරණය වෙන්නේ. ඉතින් දිගටම තනියම ඉන්නවද? ඔව්, තනියම ඉන්න ගමන් අපේ රටම එකට ජාතික මෙහෙයුමට සපෝට් කරනවා. මතින් තොර හෙටක් නිර්මාණය වෙන දවස වැඩි ඈතක නෙමයි බූරු අයියේ. වෙන මොන ජනාධිපතිවරයද මත්ද්‍රව්‍ය මේ සමාජයෙන් උදුරා දාන්න මෙහෙම සටන් කරේ? රටම එකට ජාතික මෙහෙයුමට මමත් එකෙන්ම සපෝට්.